Welcome to X Learners. QuickBooks Online Mobile App එක ගැන තවත් අලුත්ම වීඩියෝ එකකට තමයි අද ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ. කලින් වීඩියෝ එකකින් අපි ගත්ත කොහොමද QuickBooks Online App එක download කරලා install කරලා company setup එකක් හදාගන්න. එහෙම නැත්නම් account එකක් create කරන්න කොහොමද කියන එක අපි මේ වීඩියෝ එකෙන් බැලුවා. හරි. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද මේ QuickBooks mobile app එකේ accounts හදන්න කියලා. හරි අපි යමු QuickBooks Online Mobile App එකට app එක click කරලා මේ විදිහට open කරගන්න. username password අපි දීලා තියෙන ඉඳන් කෙලින්ම system එකට log වෙනවා. සමහරවිට username password දෙල්ලුවොත් ඔයගොල්ලන්ට ඒක දෙන්න පුළුවන්. අපි දැන් මේ ඇවිල්ලා තියෙන home page එකට අපි accounts හදන්න මෙන්න මේ menu එකට ගිහිල්ලා මේ menu එකෙන් all කියන එක select කරලා එතනින් මේ categories කියලා icon එකක් තියෙනවා. අපි categories කියන එක click කරමු. අපි ඒක click කරපුවාම අපිට පෙන්නනවා දැනට මේ හදලා තියෙන accounts මොනවද කියලා. ඒක company setup එක හදද්දී දුන්න information වලට අනුව ඒගොල්ලෝ accounts ටික create කරලා තියෙනවා. මේ accounts අපිට use කරන්න පුළුවන් ඕන නම් එහෙම නැත්නම් අලුතෙන් accounts හදනවා නම් අපිට හදන්නත් පුළුවන්. අලුතෙන් account එකක් හදන්න අපි මේ පහළ තියෙන plus කියන button එක click කරලා යන්න ඕන. ඒක click කරපුවාම මෙන්න මේ විදිහ window එකක් එනවා. උඩින්ම තියෙනවා category type එක දෙන්න කියලා. category type කියලා මෙතන කියන්නේ account type කියන එකමයි. මම මෙතෙන්දී ඔයගලන්ට පෙන්නනම් කොහොමද ඉස්සෙල්ලාම income account එකක් හදන්න කියලා. ඒකට අපි ඉස්සෙල්ලාම account type එක select කරන්න ඕනේ. ඒ කියන්නේ category type කියලා කියලාත් account type එකම තමයි. අපි ඒක click කරලා මෙතන income කියන type එක select කරමු. ඒක select කරපුවම ඊළඟට අපි detail type එක select කරන්න ඕනේ. detail type එක කියලා තියෙන්නේ මේ account එක මොනවා හා සම්බන්ධ කියන එක තව වැඩි විස්තරයක් අපි මෙතනදී දෙන්න ඕනේ. ඒක discount and refund given එකක්ද එහෙම නැත්නම් non profit income එකක්ද නැත්නම් අද primary income එකක්ද එහෙම නැත්නම් sales of product income එකක්ද service fee income එකක්ද කියන එක මම මෙතනදී මේ sales of product income කියන එක දෙන්නම් ඊට පස්සේ account එකට name එකක් දෙන්න ඕන මම මෙතනදී product sales කියලා account නම දෙන්නම් අපිට ඕන sales of product income කියන එකම තියෙන්න පුළුවන් මම ඒකට දෙන්නම් product sales කියලා right description එක ඊට පස්සේ අපිට දෙන්න පුළුවන් description එක මොන විදිහේ products විකුණලා එන income එකද මේ account එකට දාන්න කියනකොට description එක ඕනනම් දෙන්න පුළුවන් මම ඒකට මම මෙතනදී ලොකු description එකක් දෙන්න මම product sales කියන එකම දෙන්නම් ඊට පස්සේ අහනවා මේක sub account එකක්ද parent account එකක්ද sub account එක නම් අපිට මේ click කරලා ගිහිල්ලා මේ parent account එක දීලා මේක sub account එකක් විදිහට හදන්න පුළුවන් මම මෙතෙන්දී ඒක දෙන්න මම මේක parent account එකක් විදිහට තියන්නේ එහෙනම් අපි මේක ටික් කරන්නේ නැහැ ඊට පස්සේ ඔයාලට තියෙන මේ උඩ තියෙන save කියන button එක click කරලා මේක save කරගන්න right ඊට පස්සේ මේ විදිහට account එක create කරා කියලා වෙනවා ඊළඟට මම පෙන්නන්නම් ඒකටම sub account එකක් හදලා ආයෙත් අපි අලුත් account එකක් හදන්න මේ plus කියන button එක click කරලා යමු click කරලා ගියාම අලුත් account එකක් හදන window එකකට එනවා අපිට ඉස්සෙල්ලාම දෙන්න තියෙන මේ category type කියන එක මම ඉතින්දි income කියන එකම දෙන්නම් ඊට පස්සේ detail type එකත් මම sales of product income එකම දෙන්නම් මෙතෙන්දි මම හදන්නේ යන්නේ sub account එකක් අපි හදපු product sales කියන account එකට sub account එකක් තමයි හදන්න යන්නේ මම මෙතෙන් දෙන්නම් TV sales කියලා TV විකුණලා එන ආදායම අපි මේ account එකට තමයි දාන්නේ ඊට පස්සේ description එකත් මම ඒකම දෙන්නම් right ඊට පස්සේ is this sub category කියන එක අපි ටික් කරනවා මොකද මේක sub account එකක් ඉඳලා අපි ඒක ටික් කරලා select the parent account කියලා අහනවා category කියන්නේ account එකම තමයි මෙතෙන්දී අපි එකට ගිහිල්ලා මෙතන අපි create කරා product sales කියලා account එකක් අපි ඒක මෙතෙන්දී select කරමු right ඊට පස්සේ අපිට තියෙන්නේ save කියන button එක click කරන්න මේ විදිහට මේකේ product sales කියලා income account එකත් ඒකේ යටතේ TV sales කියලා sub account එකක් විදිහට මේ account එක දැන් create වෙලා තියෙනවා. මේ විදිහට තමයි income account එකක් හදන්නේ mobile app එකේ. අපි බලමු තව expense account එකක් කොහොමද හදන්නේ කියලා. ඒකට අපිට මේ categories කියන එක click කරලා ඊට පස්සේ මේ යට තියෙන plus කියන button එක click කරන්න අලුත් account එකක් හදන්න නම් අපි ඒක click කරලා යමු. ඊට පස්සේ මේ තමයි අලුත් account එකක් හදන්න එන window එකේ. එතෙන්දී අපිට category type කියන එක දෙන්න පුළුවන්. අපි ඒක click කරලා expense කියන type එක select කරමු. ඊට පස්සේ අපි දෙන්න ඕන detail type එක මොකක්ද කියන එක. මේකේ ගොඩක් detail types තියෙනවා. මම මෙතනදී මේ travel කියන detail type එක select කරනවා. අපි account එකට නම දෙමු traveling and transport කියලා. මම name එක දුන්නා traveling and transport කියලා. description එකත් මම traveling and transport කියන එකම දෙන්නම්. is this a sub category කියලා අහනවා. මම මෙතනදී ඒක sub එකක් විදිහට දෙන්නේ නැහැ. මම මේ expense account එකක් විදිහට තියන්නේ. ඊට පස්සේ අපිට තියෙන මේ save කියන button click කරලා මේක save කරගන්න. දැන් මේ account එකත් අපි create කරලා ඉවරයි. මේ විදිහට income accounts, expense account, ඒ විදිහේ ඕනම account එකක් අපිට create කරගන්න පුළුවන්. ඊට පස්සේ මම පෙන්නන්නම් ඔයගලන්ට bank account එකක් කොහොමද create කරන්නේ කියලා. අපි ආයෙත් මේ plus කියන button එක click කරලා යමු. එතෙන්දී category type එක විදිහට අපි දෙන්න ඕන bank කියන එක. ඊට පස්සේ මොන විදිහේ bank account එකක්ද කියන එක අපිට මෙතන දෙන්න ඕන. හරි මම මෙතන savings කියන category එක select කරන්නම්. ඊට පස්සේ bank එකේ නම දෙන්න ඕන මම මෙතෙන්දී හරි මම මෙතෙන්දී name එක විදිහට HNB Hidden National Bank කියන එක දෙන්නම් HNB savings කියලා දාන්න මොකද මේක savings account එකක් විදිහට හදපු නිසා description එක මම උතුම් දෙන්නේ නැහැ මෙතන sub account එකක් වෙන්නෙත් නැහැ ඊට පස්සේ balance එක අහනවා මේ create කරන දවසේ වෙනකොට balance එක අහනවා අපි ඉතින් balance එකත් දෙමු මෙතන හරි මම මේ විදිහේ balance එකක් දුන්නා ඊට පස්සේ date එකත් as of date කියලා මම 16 කියලා select කරන්න ඊට පස්සේ උඩ තියෙන save කියන button එක click කරලා අපිට save කරගන්න පුළුවන් account හරි අපි දැන් accounts කීපයක්ම හැදුවා අපි දැන් බලමු කොහොමද fixed asset account එකක් මේක හදන්නේ කියලා
ෆික්ස් ඇසෙට් account එකක් හදන්න අපි category type එක විදිහට කියන්නේ account type එක විදිහට fix asset කියන එක දෙන්න ඕන. ඊට පස්සේ detail type එක අහනවා. මම මෙතනදී vehicle කියන detail type එක දෙන්න. අපිට account එක නම විදිහටත් vehicle කියලාම දෙන්න පුළුවන්. ඊට පස්සේ මේක sub category එකක්ද කියලා අහනවා. ඒක මම දෙන්නේ නැහැ sub category එකක් විදිහට. ඊට පස්සේ original cost අහනවා. ඒ කියන්නේ මේ දවසේදී තියෙන වාහන වල වටිනාකම කීයද අපි මේ account එකට එන්න කරද්දී 75 million කියලා දෙන්නම්. බැලන්ස් එක දීලා ඉන්න ඩේට් එක කවදා වෙනකොටද කියන එක මම හිතන 16 කියලා ඩේට් එක දෙන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ save කියන බටන් එක ක්ලික් කරලා save කරගන්න. මේ විදිහට තමයි fixed asset account එකක් mobile app එකේ හදන්නේ. අපි දැන් බලමු කොහොමද current asset account එකක් හදන්නේ කියලා. අපි ඒකටත් මේ plus කියන බටන් එක ක්ලික් කරලා යමු. ඊට පස්සේ category type එක විදිහට අපි දෙන්න ඕනේ මෙතෙන්දී other current asset කියලා category එක තමයි මෙතෙන්දී select කරන්න දෙන්නේ. මේකේ current asset කියලා මේ mobile app එකේ නැහැ. අපි other current asset කියන එක select කරලා යම account එක හදන්න. ඊට පස්සේ මම දැන් හදන්න යන්නේ inventory account එක. ඒ හින්දා detail type එක විදිහට මම inventory කියන එක දෙන්නම්. right detail type එක විදිහට inventory කියලා දුන්නා. account එක නම දෙමු main stock. description එකක් මම දෙන්නේ නැහැ. ඊට පස්සේ balance එක අහනවා 2.5 million කියලා මම balance එක දුන්නා. ඊට පස්සේ date එක අහනවා මම date එක change කියලා දෙන්නම්. හරි ඊට පස්සේ අපිට තියෙන්නේ මේක save කරගන්න. මේ save කියන බටන් එක click කරලා. මෙන්න මේ විදිහට තමයි QuickBooks mobile app එකේ accounts හදන්නේ. අපි accounts category කීපයක්ම හදන්න හැටි කරගත්තා. ඔයගලන්ට අවශ්‍ය accounts මේ විදිහට හදාගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන accounts ඔයගලන්ට use කරන්නත් පුළුවන්. මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වෙන්න ඇති කියලා. මේ සම්බන්ධයෙන් මොනවා හරි ගැටලුවක් තියෙනවා comment එකේ දාන්න. ඒ වගේම අනිත් අයටත් බලන්න share කරන්න, like කරන්න, subscribe කරලා නැත්නම් subscribe කරන්න channel එකට. මම මේ විදිහේ තවත් වීඩියෝ එකකින් ඔයගලන්ට හම්බෙන්න එන්න. සුබ දවසක් හැමෝටම.